මේ මොහොතේ ක්‍රිප්ටෝ සෙන්ටිමන්ට් එක තමයි මේ තියෙන්නේ mostly negative market එක open වෙන්න තව පැය භාගයකට වඩා වැඩි වෙලාවක් තියෙනවා. මේ පැයේ තත්ත්වය මේකයි පැය 24 තත්ත්වයේ තරමක green ස්වභාවයක් තිබ්බත් මේ වෙනකොට sell off එකකට යන බව පේනවා. bitcoin නැවතත් ආපස්සට හැරෙමින් තියෙන බව අපිට පේනවා. 5800 level එකෙනුත් පහළට ඇද වැටෙමින් තියෙන බව තමයි මේ පේන්නේ. මේ වාර පේන්නේ 15 minute chart එක. ඉතින් මේ drop එකේ වාසිය අපි ගොඩක් වෙලාවට ගන්නවා. ඊයේ දවසේත් මේ තියෙන්නේ අපි දවස් 3ක් තිස්සේ ගියපු swing trade එකක් at home. අපි එකක් risk කරලා 8.75 gain එකක් මේ trade එකෙන් ගන්න හැකියාව ලැබුණා. මේක Patreon එකේ අපිත් එක්ක trade කරපු අය ගොඩක් ඉන්නවා. ඒ වගේම මේ මොහොත වෙනකොට දැන් යන ට්‍රේඩ් එකක් තමයි මේ වාට පේන්නේ CRV එකේ. ඒකෙත් profit target එක reach කරන්න almost ලං වෙලා තියෙනවා. ඉතින් මේ වගේ අවස්ථාවක අපිත් එක ට්‍රේඩ් කරන අයට පුළුවනි මේ stop එක අවශ්‍ය නම් break even එක ගාවටම ගෙනල්ලා zero risk no risk zone එකේ ඉඳලා house money වලින් trade කරනවා කියන්නේ එවැනි trade කිරීමක් කරන්න පුළුවන්. නැත්නම් මේකේ stop එක අපි පහළට ගෙනල්ලා තියෙන්නේ කොහොමත් risk එක අවම කරලා තියෙන්නේ. ඉතින් එතනින් එහාට bitcoin එකම මෙයාට play වෙන්න අවස්ථාව දීලා තියෙනවා. day trade කරන්න swing trade කරන්න interested නම් සම්බන්ධ වෙන Patreon group එකට link එක තියෙනවා YouTube description video description box එකේ. එතනින්ම අපි Cardano ගැන කතා කරන්න. Cardano has finally become king of crypto market in this metric. මේ එක්තරා metric එකක Cardano number 1 වෙලා තියෙන බව සඳහන් වෙනවා. Cardano අපි දන්නවා Charles Hoskinson ගේ team එක input output global IOG team එක දිගින් දිගටම මේ bear market එක පුරාවට මහන්සි වුණා network එක සම්බන්ධයෙන් developments කරන්න. මේ වෙනකොට ඒක සනාථ කරනවා. මේ sentiment chart එක කියන Cardano finally regains the top development activity slot as the only project with 500 plus daily submissions. එතකොට මේ network development activities වල අංක එකට එන්න Cardano සමත් වුණා. දෙකට ඉන්නේ Polkadot Kusama 3 Hedera 4 සහ Chainlink 5. ඊට පස්සේ ගණනාවක් ඉන්නවා Cosmos Aptos වගේ. නමුත් අංක එක ස්ලොට් එක බුක් කරගන්න නැවතත් වරක් Cardano හිටියා වැටුණා. Polkadot දෙවෙනි වුණා. නැවත දැන් අංක එකට ඇවිත් තියෙන බව සඳහන් වෙනවා. ඉතින් ප්‍රයිස් එකෙන් මේක පෙන්වන්නේ නැති වුණත් Cardano ඊටාම ඇක්ටිව් ක්‍රිප්ටෝ නෙට්වර්ක් එකක් බව පේන්න තියෙනවා. අපේ CRV day trade එක මේ වෙනකොට profit target එක reach කරලා තියෙන බව ඔයාලට පේනවා. මේ වෙනකොට CRV-ට අමතරව render token short එකක් යනවා. මේකත් මම Patreon එකේ post කරපු trade එකක්. එයා නම් තාම පහළට යමින් ගමනේ ඉන්නේ. render token වගේම තව short එකක් share කරා. ඒක තමයි BNB short එක. BNB තරමක ඇලිමැලි ගතියක් පෙන්වනවා පහළට යන. ඉතින් බලමු ඉස්සරහදී මොකද වෙන්නේ කියලා. දැනට මේ shorts තුනම එකක් already අවසానයි. අනිත් එක්කෙනා භාගයක් දුර ගිහිල්ලා අනිත් එක්කෙනා තාම යන්න හිතේ. ඉතින් බලමු bitcoin අනුව මේවා ගමන තීරණය කරાવી. bitcoin 25846 නුත් පහළට වැටෙන බව පේන්න තියෙනවා. ඉතින් මෙන්න මේ කතාවට මේ mysterious bitcoin wallet එකක් දැන් ලෝකේ ලොකුම 3 වෙනි bitcoin hold බවට මාස 3කින් පත්වෙච්ච කතාවක් යනවා. මේ ගැන ලොකු සැක සංකාම වෙනකොට මතුවලා තියෙනවා. තම සැකයක්වත් නැහැ. දැන් මේ වෙනකොට ඒක තහවුරු වෙමින් තියෙනවා. මේ තින්නේ blockchain වාර්තා කරන exchange එක තමයි Gemini has transferred bitcoins to the new address. මේ wallet address එක පවා තියෙනවා in the past 3 months. මේ වෙනකොට 1,14,000ක් bitcoin මේ wallet එක විසින් hold කරන බවත් market value එක 3.08 billion. ඉතින් මෙවැනි මුදලකට bitcoin ගන්න retail trader කෙනෙකුට බෑ. පැහැදිලිම institution එකක්. ඒතකොට Gemini එකෙන් තමයි මේක transfer වෙලා තියෙන්නේ. The first and second largest bitcoin addresses are Binance Cold Wallet and Bitfinex Cold Wallet. ඒතකොට අංක 1ට ඉන්නේ Binance Cold Wallet එක, අංක 2 Bitfinex Cold Wallet එක, දැන් අංක 3 බවට මේ අහවල් bitcoin wallet එක පත් වෙලා තියෙන බව වාර්තා වෙනවා. කවුද? එතකොට මේ wallet එක මේ තියෙන්නේ ඒ transactions informations මේ වෙනකොට 3.08 billion වටන 1,14,000 bitcoin hold කරන් ඉන්න බව වාර්තා වෙනවා.
මේකට සැක කරන්නේ BlackRock ඔයා දන්නවා පසුගිය මාස කිහිපයකට කලින් Bitcoin spot ETF එකකට application එක දැම්ම. ඒ දාලා මාසයකට පස්සේ තමයි first transaction එක Bitcoin 3400ක් එකවර buy කරේ මැයි 16 වෙනිදා. හරියටම almost 1 month later on June 15th ඊට හරියටම මාසයකට පස්සේ Bitcoin spot ETF එක application එක දැම්ම. ඉතින් spot ETF එකකට apply කරනකොට මේ spot ETF එක launch කරන company එක අවශ්‍යයි Bitcoin hold කිරීම විශාල වශයෙන්. ඉතින් ඒක තමයි මේ සිද්ධ වෙමින් තියෙන්නේ. ඒකට පැහැදිලිවම BlackRock Gemini එක හරහා Bitcoin එකතු කරන බව පේන්න තියෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් ඊ දවසේ ගොඩක් මාධ්‍ය කතා කරා unknown Bitcoin whale emerges as the third largest wallet. BlackRock and Gemini suspected කියන කතාව. ඉතින් මේ වෙනකොට සෑහෙන දුරට මේක තහවුරු කරගෙන තිනවා BlackRock තමයි මේ පිටිපස්සේ ඉන්නේ කියලා. ඉතින් Bitcoin වැටෙන්න BlackRock හරි සතුටින් මේ Bitcoin ටික එකතු කරන බව පේන්න තියෙනවා. අපේ Twitter page එකට සම්බන්ධ වෙන්න අමතක කරන්න එපා. Twitter එකේ ඊයේ මම post කරා මෙන්න මේ post එක ඔයාලා දැක්කනම් XRP සම්බන්ධ post එක XRP මිලියන 10යි බිලියනය අතර හෝල් කරන් ඉන්න වොලට්ස් තියෙනවා 221ක්. මේ වොලට්ස් 221 විසින් මේ වෙනකොට බිලියන 16.13ක XRP ඒ කියන්නේ US ඩොලර් බිලියන 8.1ක් වටන XRP මේ පසුගිය කාලේ වැටෙනවත් එක්කම එකතු කරගෙන තියෙන බව සනාථ වෙනවා. ඒ වගේම Ripple CTO ඊයේ දවසේ මෙන්න මේ post එක share කරා. මේකේ පෙන්නන්නේ මේ වාහන තුනක් එක වාහනයකට ඉදිරියට යන්න නොදී block කරගෙන ඉන්නවා. ඊට පස්සේ සෑහෙන වෙලාවකට පස්සේ වාහනය ඉස්සර කරගෙන ගිහිල්ලා මෙන්න මේ වගේ අමුතු වැඩක් කරනවා. අර වන්දිපට වාහන තුනම කැලෑවට ගිහින් තමයි නතර වෙන්නේ. ඒක දාලා David Schwartz මෙතන සඳහන් කරනවා XRP fixes this කියලා. XRP fixes this make Ripple community එක විශ්මයට පත් කරවන්නක් වුණා. XRP මෙතන fix කරනවා කියලා කියන්නේ මේ මොකක්ද කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේ regulatorsලා XRP එකේ මග අහුරන එක සුණු විසුණු කර දමමින් යනවා වගේ කතාවක් මෙතන අදහස් වෙනවා වෙන්නත් පුළුවන්. කෙසේ වෙතත් මේක ඊටාම කතා බහට ලක්වන සිද්ධියක් බවට ඊයේ දවසේ පත් වුණා. ඉතින් මේ වගේ interesting information දැන දැක බලා ගන්න එන්න Twitter page එකට follow කරන්න පහළ link එක තියෙනවා. altcoin daily post කරපු මේ chart එක බලන්න මේක 2013 17 21 වෙනිම කතන්දරයක් මේ වෙනකොට Bitcoin weekly chart එකේ form වෙමින් තියෙන බවත් මේ wedge breakout එක break වෙලා retest කරලා 2013 parabolic move එකකට ගියා. එවැනිම move එකක් 2017 සිද්ධ වුණා. $400 ගණන් වල තිබ්බ Bitcoin එක ඇවිත් නතරුනේ 2800. 2021 එවැනි breakout එකකින් 9000 තිබ්බ Bitcoin එක ගිහිල්ලා නතර උනේ 60000. දැන් මේ වැනිම breakout එකකට කාරණා සිද්ධ වෙමින් තියෙන බව තමයි altcoin daily කියන්නේ. ඒ මොනෝතින් 1,80,000 1,90,000 සීමාවට මේක හැකි බව තමයි මේ projections අනුව පේන්න තියෙන්නේ. ඒ වගේම මේ chart එක මතක් කරගන්න එක වටිනවා. මේ තියෙන Bitcoin supply held by long term holders. මේ long term holders ලා hold කරන් ඉන්න percentage එක තමයි total supply එකෙන් මේ වෙනකොට පෙන්වන්නේ 2015 වගේ කාලේ තමයි මෙවැනි මාකට් එකේ total supply එකෙන් 75 level එක hold කරන් හිටියේ. ඒ වැනිම ප්‍රමාණයක් මේ වෙනකොට long term holders ලා විසින් hold කරන් ඉන්න බව ඉහළ Bitcoin price එක වැටිලා recover වෙමින් තියෙන මේ මොහොතේ halving එකට මාස කිහිපයක් ඉස්සරහින් ඉන්න මේ මොහොතේ 75% Bitcoin hold කරන් ඉන්නේ long term holders ලා බව පේන්න තියෙනවා. Cardano සම්බන්ධ තව වැදගත් තොරතුරක් තියෙනවා. ඒක Cardano වගේම NFT වල NFT සම්බන්ධ තොරතුරක්. Cardano threatens Ethereum's reign as NFT floor price surges. Ethereum වල NFT space එකේ තිබ්බ කිරුළ මේ වෙනකොට Solana, Polygon, Cardano වගේ network වලට අතහැරෙමින් යනවා. ඒකට හේතුව තමයි network congestion එක, gas fee වල ඉහළකම
වගේ නිසා Solana වගේ අනිකුත් options වලට යමින් තියෙනවා. ඒ දියාරු වෙමින් තියෙන NFT market එක මේ වෙනකොට Cardano flow price එක විදිහට බලපුවම Ethereum flow price එකට වඩා 120 flow price එක කියන්නේ දන්නවා minimum price එකක් NFT එකක් යම් collection එකක නැත්නම් marketplace එකකින් buy කරලා හෝ sell කළ හැකි minimum price එක. එතකොට මේ වෙනකොට Ethereum වලට වඩා ඒක Cardano වල ඉහළ යමින් තියෙන බව සඳහන් වෙනවා. ඉතින් overall NFT marketplace එක බැලුවොත් Cardano ට තව සෑහෙන දුරක් යන්න තිබ්බත් මේ වෙනකොට හොඳ ලක්ෂණ පෙන්වමින් ඉන්න බව තමයි සඳහන්. all time බැලුවොත් NFT marketplace එකේ sales volume එක Ethereum අංක එකට තාම ඉන්නවා. Cardano එකෙන් බැලුවොත් ඉන්න අංක 6ට. නමුත් මේ තොරතුර Cardano සම්බන්ධයෙන් ඉතාම වැදගත් තොරතුරක්. අපි කලින් දැක්ක Cardano development activities සම්බන්ධයෙන් ඉස්සරහින් ඉන්න network එක බවට පත් වෙලා තියෙනවා. මේක තවත් Ethereum වගේ අනිකුත් network එක බලද්දී ලොකු තව fight එකක් දිය යුතු උනත් මේක NFT space එකේත් හොඳ පුනරාගමනයක් නැත්නම් හොඳ පිබිදීමක් බව සඳහන් කළ යුතුයි. සිරගතව ඉන්න දිනවල ලැබෙන කෑම වේල සම්බන්ධයෙන් අසතුටින් ඉන්න බව Sam Bankman-Fried අසතුටින් ඉන්න බව සඳහන් වෙනවා. ඒ වගේම නඩුවට සූදානම් වීම සඳහා මේ ප්‍රශ්නය කෑමවල තියෙන ප්‍රශ්නේ වගේම අවශ්‍ය තරම් බෙහෙත් නැතිකම වගේ ප්‍රශ්න නිසා නඩුවට සූදානම් වෙන්න පවා අපහසු බව Sam Bankman-Fried සඳහන් කළා තියෙනවා. ඉතින් ඔක්තෝබර් වල නඩුව එනකන් Sam Bankman-Fried හිරේ. එහෙම නැති මම වීඩියෝ එක අද හමාර කරන්නම්. සුපුරුදු විදිහට වීඩියෝස් දෙකක් ලයික් කරන්න, subscribe කරන්න, channel එකට subscribe කරලා උදව් වෙන්න. day trade කරන්න interest rate සම්බන්ධයෙන් swing trade කරන්න interest rate Patreon එකට. එවන හැමෝම මත අලුත් වීඩියෝ එකක් සුබ දවසක්.